Excel එකේ number series trick එක බලමු. A1 cell එකට 1 ටයිප් කරන්න. දැන් fill handle එක ක්ලික් කරලා ඩ්‍රැග් කරන්න. ඔටෝ ෆිල් ඔප්ෂන් එක තෝරලා fill series දෙන්න. Excel එකේ numbers pattern එකක් series එකක් විදියට අරගන්න විදිය බලමු. මුලින්ම A1 cell එකේ අංක 2 ටයිප් කරන්න. A2 cell එකේ අංක 4 ටයිප් කරන්න. සෙල් දෙකම සිලෙක්ට් කර fill handle එක ඩ්‍රැග් කරන්න. Excel එකේ month series එක බලමු. A1 cell එකට January කියලා ටයිප් කරන්න. Fill handle එක ඩ්‍රැග් කරන්න. Excel එකේ සතියේ දින ඔටෝ ෆිල් කරගන්න පුළුවන් ට්‍රික් එක බලමු. A1 cell එකට Sunday කියලා ටයිප් කරන්න. ෆිල් හැන්ඩල් එක ඩ්‍රැග් කරන්න. Excel එකේ date series trick එක බලමු. A1 cell එකේ දිනය ටයිප් කරන්න. ෆිල් හැන්ඩල් එක ඩ්‍රැග් කරන්න.